මම හිතනවා පරිසර අමාත්‍යාංශය මම සති 2යි මගේ වයස එතන. ඒ නිසා ඒ සමගම අපි ඊයේ දවසේ කරුණාකාරණා ගැන කතා කරේ හුඟක් අවස්ථාවලදී පරිසරයයි සංවර්ධනයයි මුසු කරගන්නේ කෙසේද කියලා. මොකද ලෝකෙම තියෙන ප්‍රවණතාවයක් තමයි සංවර්ධනය සහ පරිසරය තුලනය කර ගැනීමේ වැඩපිළිවෙල කුමක්ද කියන එක. ඒක දේශිපහසු දෙයක් නෙමෙයි. තාමත් මමාරු දෙයක්. හැබැයි ඒ තුලනය කරගත යුතුයි. මොකද සෑම දෙයකම උදාහරණයකට ගත්තොත් නිකන් තුත්තිරිය ගහක් ගැලෙව්වත් තනකොළ ටිකක් අයින් කරත් සමහරක් විට කාට හරි කියන්නට පුළුවන්. අපි දැකලා තියෙන අපේ ලක්කලාට පෙළපාලි හිමත් යනවා කට්ටිය පරිසරයට හානි වෙනවා කියලා. ඉතින් මේ ප්‍රශ්න දෙක තුලනය කිරීම තමයි පරිසර අමාත්‍යාංශයේ ප්‍රධානම වගකීමක් වෙන්නේ. විශේෂයෙන්ම අපේ අයිලන්ඩ් එකක් හැටියට, දූපතක් හැටියට අපිට තියෙන ප්‍රශ්න ලෑන්ඩ් මාස් එක එහෙම නැත්නම් අපේ තිබෙන භූමි ප්‍රමාණය 65000කට කිලෝමීටර් 65000කට සීමා වෙලා තියෙනවා. ඉතාමත්ම සීමා සහිතයි. හැබැයි සීමා සහිත ප්‍රමාණය තුල මහා දැවැන්ත සම්පත් ගණනාවක් අපිට තිබෙනවා. විශේෂයෙන්ම භූගත අපේ මැණික් දිහා බලපුවාම මහා විශාල සම්පතක් හැටියට අපි සැලකෙනවා. ඒ වගේම ඊට අමතරව නොයෙකුත් ඛනිජ ලවණ දාති විශාල වශයෙන් මෙහි තිබෙනවයි කියන එක සනාථ වෙලා තියෙනවා. නමුත් ඒවා හරියට ප්‍රයෝජනයට ගැනීමට ගන්න උත්සාහයන් තමයි අපිට කරන්නට වෙන්නේ ආර්ථික වශයෙන් බලපුවාම. හැබැයි ආර්ථික වශයෙන් මේ වැඩපිළිවෙල ඒ ආකාරයෙන් බලනකොට සමාජීය විපර්යාසයන් සහ සමාජය තුළ ඇතිවෙන ප්‍රශ්න, ඒ සඳහා ඇතිවෙන පරිසර ඉම්පැක්ට් එක එහෙම නැත්නම් ඒ බලපෑම කොයි ආකාරයකටද අපි මිටිගේට් එහෙම නැත්නම් පාලනය කරගන්නේ. ඒක යම්කිසි තුලනතාවයකට ගන්න කියලා. ඉතින් ඒ සම්බන්ධව තමයි දීර්ඝ වශයෙන් ඊයේ අපි මේ ප්‍රශ්නේ කතා කරේ. මම දැක්කා විපක්ෂයනොත් ඊට සාධනීය අදහස් කීපයක් ඉදිරිපත් වුණා. ඒ සම්බන්ධව අපි සතුටු වෙනවා. මගේ කතාවේදී මම සම්පූර්ණ විපක්ෂයට ආරාධනා කරා. මොකද හේතුව අපි ගත්තොත් පරිසරය මේ රටේ මිලියන 22කටම බලපානවා. මිලියන 22කට බලපානවා නම් පමණක් නෙමෙයි, නූපන් දරුවන්ට සහ ඉදිරි පරම්පරාවකට ගණනාවකට ඉදිරි අනාගතයට සම්පූර්ණයෙන්ම බලපාන දෙයක් පරිසරය. අපි මේ වෙනකොට ආර්මාර්ථකාමී ලෙස හැසිරුණොත් අපිට තියෙන මේ සම්පත් ගන්න ඕනෑම පරිසර විනාශයක් වුණොත් ඒ අනුව අපේ සම්පත් ටික අරගෙන මේ කෙටි කාලීන අපි ජීවිතය සකස් කරගෙන ඉන්න මේ මොහොතේ සිටින සියලු දෙනා අපි සතුටින් ඉමුයි කියන තේමාව ගත්තොත් අපි මහා විනාශයකට යන්න පුළුවන්. මොකද ඊගාව අවුරුදු 10 15 20 25 විතර වෙනකොට මේ රටේ මහා දැවැන්ත විනාශයන් වෙන්න පුළුවන්. ඒ හරියට පරිපාලනය කරේ නැත්නම්, කල්පනාකරණය කරේ නැත්නම්. එනිසා අපේ ආශාවන්, අපේ තියෙන සම්පත් සීමාවන් තුල සහ සමාජයට බාධාවක් නොවන විදිහට, පරිසරයට මහා හානියක් නොවන විදිහට එය ගැනීම ගැන තමයි අපි දීර්ඝ වශයෙන්ම සාකච්ඡා කරේ. අපි පැය ගාණක් සාකච්ඡා කරා. මම සතුටට එක කරුණක් කියන්නට ඕනේ. විපක්ෂයේ දැවැන්ත විවේචනයන් අපි දැක්කේ නැහැ. සුළු විවේචනයන් මම හිතන්නේ දැක්කේ. බොහෝ දුරට එකගව අපි කටයුතු කරමුයි කියන තේමාව ඉස්මතු වීම ඉතාමත්ම හොඳ ප්‍රවණතාවයක් හැටියට මම දකිනවා. ඒක පළවෙනියෙන්ම කතා කරේ මම. ඒ කතා කිරීමේදීම මගේ යෝජනාවක් වුණෙත් අපේ පළවෙනියෙන්ම මේ தත්ත්වයට කටයුතු කරන්න අපි බලමු කියලා. ඒත් එක්කම දැන් අපි දන්නවා මේ දවස්වල ලෝකයේ ප්‍රධාන වශයෙන්ම ඇති වෙලා තිබෙන තත්ත්වයක් තමයි COP28 කියන එක. නමුත් අපි බලාපොරොත්තු වෙන හෙට දවසේ මේකට සම්බන්ධ වෙලා තියෙනවා මමත්, ඒ වගේම කරු ජනාධිපතිතුමා ප්‍රථමයෙන්ම මම හිතන්නේ සම්බන්ධ වෙනවා. ඒ වගේම මමත් විදේශ ඇමතුමත්, ඒ වගේම khනිජ තෙල් අමාත්‍ය හැටියට කාංචන මැතිතුමන් ඇමතිවරු 3 දෙනෙක් සහ විශාල කණ්ඩායමක් සහභාගී වෙනවා. ලෝකයේ මෙතෙක් තියෙන මම හිතන්නේ දැවැන්තම සමුළුව හැටියටයි සැලකෙන්නේ. ලෝකයේ මේ වෙනකොට ලෝක නායකයන් 136ක් කන්ෆර්ම් කරලා තියෙනවා, සහතික කරලා තියෙනවා ඔවුන්ගේ පැමිණීම. ඒ නිසා මම හිතනවා විශාල අවධානයක් යොමු කරලා තියෙනවා මුළු ලෝකෙම මේ ලෝකයේ තියෙන අපි කියන climate change එහෙම නැත්නම් දේශපාලන විපර්යාසයන් සම්බන්ධව. මොකද මොන සංවර්ධනය කරත්, මොන රටක අපි මේ ආර්ථිකයේ මේ තරම් ශක්තිමත් අපේ වර්ධන වේගය මේ සියලු දේ එක මොහොතකින් නැති වෙන්න පුළුවන් අපිට.
අපේ පරිසර වැඩපිළිවෙළවල් සාර්ථකව සහ විධිමත්ව සහ සැලසුම් සහගතව විද්‍යාත්මක පදනමක් තුළ අපි කටයුතු නොකළොත් එක මොහොතකින් නැති වෙන බල හොඳම උදාහරණයක් තමයි දැන් අපිට තියෙනවා අපි කියනවා man made disaster කියලා. එහෙම නැත්නම් මිනිසුන් විසින් කරගන්න පරිසර හානිය. අනිත් එක තියෙනවා ස්වභාවික natural disaster. දැන් සුනාමිය ගත්තොත් අපිට බලක්ව ගන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක්. හැබැයි අටෙක් එක දිය වෙලා එහෙම නැත්නම් එතනින් අපේ global warming up එහෙම නැත්නම් ගෝලීය උෂ්ණතාවයන් වැඩිවීම හරහා මුහුදු ජල මට්ටම් ඉහළ යෑම අපිට පාලනය කරගන්න පුළුවන් විදි වෙන්න පුළුවන්. ඉතින් එන්නේ මේ වගේ සාකච්ඡාවකට තමයි අපි අවතීර්ණුනේ මේක ඉතාමත්ම විද්‍යාත්මක පසුබිමක් තියෙන විෂයක්. ඒ නිසා මම දීර්ඝ වශයෙන් මේ සම්බන්ධව මීට වඩා කරුණු ඉදිරිපත් කරන්න පුළුවන්. නමුත් ඒ කරුණු මම හිතනවා අපි බලාපොරොත්තු වෙන හෙට දවසෙත් මේ වගේම මේ මොකද මේ COP28 කියන conference on all parties ඒක තමයි COP කියන්නේ. COP28 එකේ අපි 27 තිබ්බා ඊජිප්තේ මම හිතන්නේ ප්‍රංශේ පටන් ගත්තේ 2015 කියුතා අපි සම්මුතිය තියෙනවා. ඒකට අවතීර්ණ වෙලා තියෙනවා. මම ඉතින් කෙටියෙන් කියතොත් ඒ එකඟ වෙච්ච බොහෝ දෙයක් සිද්ධ වෙලා නැහැ. අවසනාවට. ඒ නිසා අපි බලාපොරොත්තු වෙනවා මම හිතන්නේ අපේ ජනාධිපතිතුමාගේ පළවෙනි ඉලක්කය වෙලා තියෙන්නේ ඒ එකඟතාවයන් ඉෂ්ට කිරීමේ වැඩපිළිවෙලක් ක්‍රියාත්මක කිරීමට කටයුතු කිරීම. ඒකදී අපි බලාපොරොත්තු වෙන පළවෙනිම climate justice forum එහෙම නැත්නම් දේශපාලනික යුක්තිය සම්මුතියට එන්න. ඒ වගේම එකෙන් අදහස් කරන්නේ ලෝකයේ දියුණු රටවල් විශේෂයෙන්ම ඇති වෙලා තියෙන ඒ පරිසර හානියට වුන් විශාල වශයෙන් දායක වෙලා තියෙනවා. ඒ නිසා අපේ ඉල්ලීමක් තියෙනවා අපිට හැකි විදිහට ඒකට සහයෝගය දෙන්න. මොකද අපි tropical belt කියන එක තියෙනවා. එහෙම නැත්නම් tropical belt initiative කියන එක ඊගාවට තමයි තියෙන්නේ. අපේ ජනාධිපතිතුමා එක්සත් ජාතීන්ගේ සංවිධානයේ සාකච්ඡාවේදී කරපු එකක් තමයි climate change international ජාත්‍යන්තර පරිසර විපර්යාස විශ්වවිද්‍යාලයක් සම්බන්ධ වෙනකොට මූලික මේ අයවැයත් ඒ සඳහන් කරා. ඒක නිසා ඒ සම්බන්ධව කටයුතු කරා. මේකේ තියෙන සවිස්තරව කටයුතු ටික හෙට දවසේ අපි මගේ සහෝදර ඇමතිවරුන් තිදෙනත් අමාත්‍යාංශ සමාරක්ෂක ලේකම්තුමත් සමග සාකච්ඡා කරන්න පුළුවන්. මම ෆ්ලෝ එක ඔබතුමාලට අවස්ථාව දෙනවා. ඊයේ නැගිච්ච යම් ප්‍රශ්න තිබෙනවා නම් විවේචනයන් තිබ්බනම් ඒ සම්බන්ධව ඔබතුමාලාගේ අදහස් ඉදිරිපත් කරන්න. ඒ වෙනුවෙන් කරුණු ඉදිරිපත් කරන්න මම සූදානම්. ඔබතුමා දැන් සති දෙකක් වෙනවා කිව්වා අමාත්‍යාංශ බාර අරගෙන. ඒ සති දෙක ඇතුළත ඔබතුමා මොනවද කරලා තියෙන්නේ? නෑ මෙහෙමයි. මේ මගේ 9 වෙනි අමාත්‍යාංශය නිසා පුංචි අත්දැකීමක් තියෙනවා. ඒ නිසා මට තියෙන්නේ දැන් අමාත්‍යාංශයක් බාරගත්තාම අපේ ඒ අමාත්‍යාංශයේ පළක් වෙලාට වෙන්නේ අමාත්‍යාංශයේ පහුගිය කාලය දිගින් දිගටම විවේචනය කරමින් ඉන්න එක. මම හිතන්නේ ඒක නෙමෙයි සුදුසු වෙන්නේ. යම් අඩුපාඩුවක් තිබ්බනම් සෑම දෙයක්ම අංග සම්පූර්ණ නැහැ. හැම වෙලේම අපි දැන් අමාත්‍යාංශ කියනකොට අපිට අඩුපාඩු තියෙන්න පුළුවන්. තව කෙනෙක් දකින්නට පුළුවන්. අපි ඕකට කියනවා මේ අපේ මැනේජ්මන්ට් ටර්ම්ස් වලින් එහෙම නැත්නම් කළමනාකරණ ටර්ම්ස් වලින් කියනවා බ්ලයින්ඩ්නස් කියලා. දැන් උදාහරණයක් ගත්තොත් හෝටලයක මැනේජර් කෙනෙක් සම්ප්‍රදායන් හැටියට ජාත්‍යන්තර චේන්ස් වල මාස අවුරුදු 3ට මාරු කරනවා. මොකද හේතුව තමන්ට පෙලක් වෙලාට නොපෙනී යන තත්ත්වයක් ඇති වෙනවා. උදාහරණයකට අලුතෙන් ආපුවාම අපි මකුළු දරක් දැක්කත් අපිට පේනවා. හැබැයි අපි ඕක දැක්කොත් අවුරුද්දක් විතර ඊට පස්සේ ඒක සාමාන්‍ය දෙයක් වෙනවා. ඉතින් අර powers of observation කියලා අපි කියනවා. ඒ කියන්නේ ඒක අඩු වෙනවා. එක තැනක ඕනෑමට වැඩි හිටියොත් ඒක සාමාන්‍ය දෙයක් බවට පත් වෙනවා. ඉතින් අලුතෙන් කෙනෙක් ගියාම අලුත් දෙයක් දකින්න පුළුවන්. ඒ තමන්ගේ බුද්ධි මට්ටම අනුව. ඉතින් ඒ නිසා ඒ සති දෙක ඇතුළත අපි කරේ මේ ආයතනයේ තියෙන කටයුතු සම්බන්ධව අතීතයේ ඇතිවෙච්ච දේවල් වලට වඩා ඉදිරි අනාගතයේදී අපිට කළ හැකි දේවල් කුමක්ද? ඒ කරන්න පුළුවන් ඒවල් වලට යම් බාධාවක් පසුගිය කාලේ යම් හේතුවක් නිසා වෙලා තියෙනවා නම් ඒවා නිවැරදි කරගන්න තමයි අපි පළවෙනියෙන්ම සාකච්ඡා කරගත්තේ. අර සමුළුව හරහා මොන වගේ වාසී ශ්‍රී ලංකාවට අත් වෙයිද කොහොමද?
නෑ මෙහෙමයි සමුළුව සම්බන්ධව අපි දැනන්ත බලාපොරොත්තු තියාගෙන ඉන්නේ. විශේෂයෙන්ම ගරු ජනාධිපතිතුමා පෞද්ගලිකවම සම්බන්ධ වෙන්නෙත් ඒකයි. දින 4ක් එතුමා සම්බන්ධ වෙනවා. ඒත් එක්කම විශාල වශයෙන්ම ජාත්‍යන්තර නායකයන් මුණ ගැසීමට හොඳම ප්ලැට්ෆෝම් එකක් එහෙම නැත්නම් වේදිකාවක් බවට මේ පරිවර්තනය කරගන්න පුළුවන්. හැබැයි මගේ දැනුමේ හැටියට ජනාධිපතිතුමත් එක්ක නිරන්තරයෙන් මේ සම්බන්ධව සාකච්ඡා කරන වෙලාවේදී එතුමා කිව්වේ මේකට යම් පොරොන්දු අපිට දීලා තියෙනවා පහුගිය අවුරුදු ගාණක් තුලම විවිධ කණ්ඩායම් රාජ්‍යයන් ඉතින් ඒ සම්බන්ධව දැඩි අවධානයක් යොමු කරනවා කියන එකයි. ඉතින් මම හිතන්නේ ඒකින් තේරුම් ගන්නේ ඒ දිබ්බ දේවල් ඒකඟතාවයන් යථාර්ථයක් බවට පත් කරගන්න මේ වේදිකාව පාවිච්චි කරනවා කියන එකයි මම හිතන්නේ. දේශගුණික විශ්වවිද්‍යාලයක් හදන්න ඉන්නවා කියලා කියනවා. එතකොට කොහොමද මේ ප්‍රවේශය කොයි වගේ ලබන අවුරුද්ද වෙද්දී මේක දැනට මූලික වශයෙන් මේ අයවැයේදීත් සඳහන් කරා මූලික වශයෙන් අපි බලාපොරොත්තු වෙනවා රටවල් 3-4ක සහභාගීත්වය ලබා ගන්න. මොකද අපිට තාමත් හොඳ බිම් කොටසක් තිබෙනවා. කොත්මලේ ස්කන්ස්කා ආයතනයේ තිබ්බතන. තන සියලුම පහසුකම් තියෙනවා. අක්කර 650ක් මේ වෙනකොට ඒකට වෙන් වෙලා තියෙනවා. ඉතින් අපි බලාපොරොත්තු වෙනවා මොකද මේ වගේ දේවල් අපි මේ ට්‍රොපිකල් බෙල්ට් එකක් තියෙන්නේ ඉක්වේෂන් එකෙන් උඩට පල්ලෙහාට උත්තර සහ දකුණට ඒ ප්‍රමාණයත් එක්ක අපි විශ්වාස කරනවා එවැනි විශ්වවිද්‍යාලයක ජාත්‍යන්තරව තියෙන අවශ්‍යතාවය. මොකද හේතුව මේක මම අර ඊයේ මගේ කතාවෙදිත් කිව්වේ මේක අපි එක පක්ෂයකට එක කණ්ඩායමකට සීමා වෙච්ච දෙයක් නෙමෙයි මේකේ ලංකාවේ ඉන්න මිලියන 22ේම අනාගතයේ පවතින තත්වයක් තමයි මේ පරිසරය සම්බන්ධව. දැන් අපි මේ දවස් වල අත්දකින්නවානේ ඔබතුමාලා දකින්නවානේ ගංගාවල් වල තියෙන ජල මට්ටම් වෙනස් වෙනවා. පෙලක් ඒවා තියෙනවා ප්ලාස්ටික් බෝතල් එහෙම ගිහිල්ලා හිර වෙලා තියෙනවා ලක්ෂ ගණන් එවැනි දේවල් පොදුවේ හැමෝටම බලපාන දේවල් කාටවත් මේක දේශපාලන නම් ජාතිය ආගම් කුල ભેද කිසිම දෙයකට බලපාන්නේ මනුෂ්‍යත්වයට බලපාන දේවල්. ඒ නිසා මේ මනුෂ්‍යත්වයට බලපාන දේවල් වලදී දේශපාලනය සහ වෙනත් සාධක කිසිම දෙයක් බලපාන්නේ නැහැ. බලයේ ඉන්න කවුද? පාලනයේ ඉන්නේ කවුද? ඒ අයට සියලු දෙනාගේම සහයෝගය අරගෙන ඒකට විසඳුම් හොයන එක තමයි තියෙන්නේ. එතෙන්දී විසඳුම් හොයන්න යනකොට විවිධ මත එන්න පුළුවන්. කොන්ෆ්ලික්ටින් එහෙම නැත්නම් එකකට එකක් ගැලපෙන්නේ නැති. ඉතින් අපිට තියෙන වගකීම තමයි ඒ සියලු ගැලපෙන්නේ නැති තැන් ගලපා ගන්න එක. ඒක තමයි අපි කළ යුත්තේ. ඉතින් ඒක කරන්න නම් මම පසුබට වෙන්නේ නැහැ. මොකද මම හිතනවා ඒක තමයි විය යුත්තේ. අපිට දැන් මම අදහසක් ඉදිරිපත් කරපුවාම ඒක මගේ අදහස වගේම මට පුළුවන් වෙන්න ඕනේ තවන්ගේ තවත් කෙනෙක්ගේ අදහසකට ගරු කරන්න. ඉතින් එන්නේ පදන මෝඩ. අපි සාමූහික වක් කරන්න කියන්න වැඩ කරන්න බැරි එකම අවස්ථාව. මම ලොක්කයි කියලා හිතපුවාම හරි අමාරුයි. මම සියල්ල දත් පුද්ගලයා කියලා හිතුවත් අමාරුයි එක් කරන්න. අපිට විවෘත ෆෝරම් එකක් විවෘතව අපිට කියලා මම ආරාධනා කරා ඊයේ පළවෙනිම විපක්ෂෙන් කතා කරේ මනම් පෙරම මන්ත්‍රීතුමා එතුමාට මම විවෘතව ආරාධනා කරා මේකත් එක්ක අපි සම්බන්ධ වෙන්න. එතුමා තමයි පාර්ලිමේන්තුවේ මම හිතන්නේ කමිටු එකේ සභාපතිත්වය දරන්නේ. ඉතින් එතුමාට ඒ දැනුමක් තියෙනවා. මම හිතන්නේ මේ හැම කෙනෙක්ම මම හිතන්නේ විපක්ෂ නායකතුමත් ඉතින් හොඳ අදහස් කීපයක් ඉදිරිපත් කරලා අපි සූදානම් මේ එක්ක මේ අර මේ අපි කියනවා කොන්ෆ්ලික්ටින් එහෙම නැත්නම් එකිනෙකාට ප්‍රතිවිරුද්ධව යන්න නෙමෙයි එකට සේල් කරන්න එකට මේ සම්බන්ධව කටයුතු කරන්න අපි සූදානම් වෙනවා. ඒක තමයි. ලබන වසරේදී සංවේදී පරිසර පද්ධති හිම රැක ගන්න මොනවද තියෙන අලුත්ම වැඩපිළිවෙල? මොකද්ද? සංවේදී පරිසර පද්ධති රැක ගන්න පරිසර අමාත්‍යාංශයේ විදිහට දැන් විවිධ එකක් කියලා කියන්න බෑ. ඒක හරි සංකීර්ණයි. දැන් අපි ගත්තොත් ප්ලාස්ටික් භාවිතය. රයිට් අවුරුදු 200 සිට 600 දක්වා යනවා ප්ලාස්ටික් දිරණ තත්ත්වයකටපත් වෙන්න. පෙලක් අයිලන්ඩ්ස් වෙන මුහුදුවල මුහුදේ දැන් කියන එක කොටසක් සම්පූර්ණයෙන් ප්ලාස්ටික් නිසාම පාලනය කරගන්න බැරි තත්ත්වයකට ඇවිල්ලා තියෙනවා. ඒක සංවේදී කියන එක නම් මම හිතන්නේ පරිසරයත් එක්ක ගැට ගැහිලා තියෙන ඍජුවම. ඒ කියන්නේ සංවේදීත්වය සහ පරිසරය වෙන් කරන්න බෑ. ඒ බොහොම පැහැදිලිව. ඔබතුමා අහන ප්‍රශ්නේ තාම පුළුල් ප්‍රශ්නයක් මම හිතන්නේ සති ගාණක් අපි එකට වාඩි වෙලා අපේ අදහස්ව මාරු කරගෙන ගත යුතු දෙයක්. අපි කරන්නේ මොකක්ද කියන එක සීමා රහිතයි. ඒ කියන්නේ කරන්න තියෙන ඒ තරම් දේවල් තියෙනවා. ඒ නිසා අපිට තෝරගන්න වෙනවා, ප්‍රමුඛත්වය ලබා දෙන්න වෙනවා. වර්තමානයේ ඇති වෙලා තියෙන දැන් උදාහරණයක් ගත්තොත් මේ වෙනකොට ප්ලාස්ටික් බෝතල් දැන් මීට අවුරුදු 20කට 25කට විතර ඉස්සෙල්ලා මට මතකයි මේ වතුර බෝතල් එළියට එනකොට මං hina වුණා ඇත්තටම. මං කිව්වා කවුද මේ රටේ වතුර සල්ලි වලට ගන්නේ
කියලා. රුපියල් 12ද කොහෙද මට මතක විදියට ඒ කාලේ තිබ්බ. ඉතින් මම ඒ වෙලාවේ hina වෙලා කිව්වා මේක පිස්සුනේ මේ වගේ ව්‍යාපාරයක් ආරම්භ කරන්න මම ව්‍යාපාරිකයෙක් මම ව්‍යාපාර ක්ෂේත්‍රයේ යම් වැඩපිළිවෙලක් කරපු පුද්ගලයෙක් හැටියට මම වැරදි හිතන්නේ. මොකද මම හිතුවේ නෑ එහෙම දෙයක්. අද මම හිතන්නේ සෑම දෙයක්ම අද මහ විශාල ව්‍යාපාරයක් බවට පත් වෙලා තියෙනවා. හැබැයි මේ ව්‍යාපාරය ඇතුළත පරිසරයට හානි කරන විශාල පංගුවක් ඒක තියෙනවා. ඉතින් එන්නේ පංගුව බේර ගන්න ඕනේ ව්‍යාපාරය මරන්නේ නැතුව ව්‍යාපාරයට ඒ අවශ්‍ය ශක්තිය ලබලා දෙන අතරතුර ඒ පරිසරයට හානි වෙන පංගුව අවම කිරීමේ වගකීම අපට තියෙනවා. ඉතින් ඒ නිසා අපිට මේක හරි අමාරුයි. ලබන වසරේ මොකටද ප්‍රමුඛත්වය දෙන්නේ කියලා. එවැනි ප්‍රමුඛත්වය දිය යුතු දැන් ප්‍රමුඛත්වය යුතු විශාල වශයෙන් කොටසක් තියෙනවා. ඒකෙත් ප්‍රමුඛත්වයට අපි යන්න සිද්ධ වෙනවා. මොකද අපේ තියෙන සීමා අපි අනිත් එක අපේ වර්තමානයේ අපිට යම් සීමාවන් පැටවිලා තියෙනවා. මොකද හේතුව මක්කොලොත් භාවයට පත් කරපු එහෙම නැත්නම් ප්‍රකාශයකටත් වෙච්ච රටක්. ඒකෙන් ගොඩ එන්නට අපි දැන් 8 වෙනිදා මම හිතනවා IMF එකේ ගාව chance-එකත් එනවයි කියන විශ්වාසය අපිට තියෙනවා. ඒ නිසා ඒ වගේ ඒ තුලේ හැබැයි ඒ සීමාව තුලයි අපිට කටයුතු කරන්න. ඒ නිසාම අපිට අවශ්‍ය වෙනවා අර COP28 එකේදී අපිට ලැබලා දීලා තියෙන tropical belt එකට දීලා තියෙන විශේෂත්වය. ඒ නිසා ඔවුන් අපිගේ විනාශයට වඩාම දායකත්ව වෙච්ච කණ්ඩායම් වලින් ඒකට යම් කිසි විදිහේ හිලව් කිරිල්ලක් අපි බලාපොරොත්තු වෙනවා. ඒහි සාර්ථකත්වයත් එක්ක තමයි ලබන වසරේ වැඩපිළිවෙල අපිට දියත් කරන්න පුළුවන් වෙන්නේ. Mr. Minister, during your tenure as the Minister of Health. Sorry? During your tenure as the Minister of Health. Yeah. There were some allegations regarding the import of pharmaceuticals and other things. Have you got to say anything about it? Right. Well, I suppose it is not very ethical to make any serious comments because now that my colleague has taken over the portfolio of health, who is a professional in the field, and I wish him all the best because it's a very complex ministry, and it's a ministry that had, because with the COVID and with the economic meltdown, that we had to face many issues, and I'm sure that he is very capable of resolving those issues. But this one thing that I've been working on it, in fact, I wanted to make a statement, but again I thought whether the current issues does not relate to me now because it is being handed over, the subject itself is handled by, but there are certain serious allegations that was made. In fact, you made, this is about, I'm sure you are referring to the human hemoglobin issue. Now, to see that I've just brought it, just for your information, if I may take the history, well, there was a complaint from 2 or 3 hospitals that there have been certain incidents of, after using this, there have been certain complaints made by the patients. So that was attended and immediately this was brought to, as this was brought to my notice, I wanted them to withdraw the product after consulting the all the consultants who deals with that kind of thing. So they said withdraw it, they withdrew it. And then, to my recollection, that the order has been 22,500 vials, and out of which 3,900 has been brought in. And then out of that, 3,000 has been distributed to the hospital, so that only about 100 or 150 has been used. I haven't got the figures yet. But that was withdrawn completely. When it was withdrawn, I also gave sent a note to say that investigate into it and give me a report. The investigation said that a company called Isolate has imported it from India, supposed to. Then we checked up, the Indian company immediately responded, said that we have not given anything of this sort. Then that led to a complete suspicion of it, and it warranted me to go further into it. And when we checked further on that matter, it was brought to my notice, this is not the product that supposed to have come from India. It has never come from India. And it is a factory that is set up here in Sri Lanka, where the license were not issued. It has been working from 2013. They have been from time to time asking the relevant authorities to authorize the product, which our organization has refused because the conditions were not met.
The basic conditions that you need to issue license were not met. So as a result, that was not given. And so I had to question some officers as to how this was brought into the market or to make the purchase orders. Then I found, then I spoke to the CEO of the NMRA. They said, this is not my signature, it's a forged document. Now that immediately sort of called me as the minister in charge at that point of time to do something that is required at that point of time. What was required was to make an entry. And I immediately called the DIGCID and I said, there is a thing like that. He said, you don't have to come, but send a complaint. So I made the first complaint, in fact. That is where I feel, saying that some are complaining, but I don't take them seriously because I don't think there's any kind of proof, any kind of document to say substantiate what they alleged of. But I made the first complaint, and then subsequently I suppose somebody, then some NGO organization is saying that, that I am the one who authorized it. I am the one who made the first complaint, in fact. But I never made a complaint against any officials, but I made the complaint that the product is not approved and the product has been tampered with locally. Right? And then the investigations are going on. And there is a court case, so I had to restrict my whatever that I say. And I would like to say that first thing is that first complainant is the minister, then Minister of Health, Kehriya Ramokke. සමා වෙන්න. තුමා මේ ප්‍රකාශ අපිට සිංහල භාෂාවෙන්වත් කරන්න පුළුවන්ද? විශාල වශයෙන්ම කොවිඩ් පළවෙනිම මම කියන්නට ඕනේ වර්තමානයේ මගේ සහෝදර අමාත්‍යවරයෙක් ගරු රමේෂ් පතිරණ වෛද්‍ය රමේෂ් පතිරණ මැතිතුමා තමයි අමාත්‍යාංශය බාර අරගෙන කටයුතු කරන්නේ. එතුමා ඉතා දක්ෂ අමාත්‍යවරයෙක් සහ ඔහු වෘත්තීයෙන් වෛද්‍යවරයෙක්. ඉතින් මම විශ්වාස කරනවා ඉතාමත් සුවිශේෂී සේවයක් කරන්න ඔහුට ශක්තිය සහ දැනුම සහ විෂයබද්ධව විශේෂයෙන්ම තිබෙනවා කියලා ඉතින් අපි සම්බන්ධව සාමාන්‍යයෙන් මම හිතනවා එය සම්ප්‍රදාය නෙමෙයි ඒක එතික්ස් වලටත් මම හිතන්නේ එහෙම නැත්නම් ඒක හොඳ දෙයක් නෙමෙයි පහුගිය දෙයක් ගැන කතා කරන්න. නමුත් ඔබතුමා හපු නිසා සහ මේ වෙනකොට මට විශාල වශයෙන් ඍජුවම චෝදනාවක් කරලා තිබෙන නිසා මම කියන්නට ඕනේ මේ පහුගිය කාල පරිච්ඡේදය තුල අපිට කොවිඩ් එකත් එක්ක ඇතිවෙච්ච තත්ත්වයක් ඒ වගේම ආර්ථික බලපෑමත් එක්ක අපිට යම්කිසි පීඩනයන් වලට ලක් වෙන්න සිද්ධ වුණා. ඒ නිසා අපිට විවිධ ක්‍රම පාවිච්චි කරලා අවම ප්‍රමිතීන් අවම සමායන ප්‍රමිතීන් මේ අවම අඩුපාඩු තියෙන තත්වයකට පත් කරලා මේක යම්කිසි විදිහේ තැනකට ගේන්න සිද්ධ වුණා. ඒ අනුව අපි විවිධ ක්‍රමවේදයන් පාවිච්චි කරා. ඒක සාර්ථකයි. දැන් උදාහරණයක් හැටියට ගත්තොත් ඉන්දියානු ක්‍රෙඩිට් ලයින් එකෙන් බෙහෙත් 407ක් ගෙනහලා තියෙනවා. දැන් ඒකේ දෙකක් ක්වොලිටි ෆේලියර්ස් වෙලා තියෙනවා. හැබැයි 405ක් නොතිබ්බනම් රටේ තත්ත්වය මොකද්ද කියලා ඔබතුමාලාට හිතා ගන්න පුළුවන්. හැබැයි කතා කරන්නේ ඉන්දියාවෙන් ගෙන ආපු බාල බෙහෙත් වලින් තමයි මේ දේ උනේ කියලා. ඉතින් 405 නොතිබ්බනම් රට විලස් විශාලකමක් වෙලානේ මේක රට. ඒ නිසා ඉතිහාසය ගැන කතා කරන්නේ මේ ප්‍රශ්නේදී ඇති උනේ මේ ප්‍රශ්නේදී මාතලේ සහ තවත් රෝගශාලා දෙකකින් පමණ මේ සම්බන්ධව සංකූලතාවයක් නැති උනායි කියලා දැනුම් දුන්නා. එතකොට මම මේක වහාම නියෝගයක් දුන්නා වහාම හොයලා බලන්න සහ ඒක ආපහු ගන්නයි කියලා. එතකොට හොයලා බලනකොට 20500ක අනුමක් කරලා තියෙනවා. ඒකෙන් 3900ක් ලබලා දීලා තියෙනවා සප්ලයි ඩිවිෂන් එකට. ඒකෙන් 3000ක් විතර ආරෝග්‍ය ශාලාවලට ලබලා දීලා තියෙනවා. මගේ මතකයේ විදිහට 100ක් විතර තමයි පාවිච්චි කරලා තියෙන්නේ. ඊටු ටික වහාම විත්ඩ්‍රෝ කරා. අපි නැවත කැඳවීමක් කරා. කැඳවීමක් කරලා ඒ සම්බන්ධව පරීක්ෂණයක් කරන්න ගියාම පරීක්ෂණය කරලා කිව්වේ ඒක ඉතාමත්ම දුර්වල තත්ත්වයකට ඒ අවශ්‍ය අංග ඒ බෙහෙත් වල නැහැයි කියන එක. ඊට පස්සේ කවුද ඒක ගෙනාවේ කියලා හොයන්න සිද්ධ වුණා. ඒ හොයන්න ගියාම ඒකට අනුමැතිය ලැබලා දුන්නේ කවුද කියලා අහුවාම NMR-ගෙන් ප්‍රකාශ කරා අපි අනුමැතියක් ලැබලා දුන්නේ නැහැ ඒකට කියලා. මොකද ඒක මේ අනුමැතියක් දෙන්න තරම් ප්‍රමිතියට නැහැයි කියලා අපි. ඊට පස්සේ ඒක ෆෝජ් නෝට් එකක් එහෙම නැත්නම් ව්‍යාජ සටහන් වලින් ලැබලා දීලායි කියන එක දැනුණා.
ඒක කියපු ගමන්ම මම CID DIGට කතා කරපුවාම කිව්ව කම්ප්ලේන් එකක් දාන්නයි කියලා. ඒ වෙනින් මම කම්ප්ලේන්. පළවෙනි කම්ප්ලේනන්ට් මම. ඒකයි මම කිව්වේ. මේ පළවෙනි කම්ප්ලේනන්ට් මම. මගේ කම්ප්ලේන් එක අනුව තමයි මගේ කම්ප්ලේන් එක තිබ්බේ ආයතනයට විරුද්ධව සහ ඒ ආයතනයේ තිබ්බ තත්ත්වයන් වලට විරුද්ධව තමයි ඒ කම්ප්ලේන් එක තිබ්බේ. ඒ කම්ප්ලේන් එක තියෙන නේද? මේ එනේ තියෙන්නේ කම්ප්ලේන් එක දිනෙත් තියෙනවා වෙලාවක් දාලා තියෙනවා. ඒ ඔය ඊට පසුව තමයි අපේ මිත්‍ර වෛද්‍ය කවුද සංජීව කණ්ඩායම් ගිහිල්ලා මේ සම්බන්ධව කටයුතු කරේ. ඉතින් පළවෙනි කම්ප්ලේනන් මම ඒක අනුව තමයි මේ වෙනකොට අධිකරණ ක්‍රියාවලියක් ක්‍රියාත්මක වෙන්නේ. මේ චෝදනාවක් කරන එක සම්පූර්ණ ප්‍රතික්ෂේප කරනවා. මොකද හේතුව මම ෆස්ට් කම්ප්ලේනන් ඒ ගැන හොයන්න කිව්වේ මමයි. ඒ ගැන ඒක විත්ඩ්‍රෝ කරන්න කිව්වෙත් මමයි. ඒක සම්පූර්ණයෙන්ම ඉවත් කරලා තියෙන්නෙත් මමයි. ඊට වඩා දෙයක් ගැන කියන්න නැහැ.